උච්චාරණය. හොඳින් සවන් දී පුනරුච්චාරණය කරන්න. කොරියානු භාෂාවේ ර සහ ල උච්චාරණයන් දෙකටම පුනර්වර්තී ල අක්ෂරය යොදා ගන්නවා. මේ ල අක්ෂරය ස්වර අතරට යෙදෙද්දී ර ලෙස උච්චාරණය කරලා අක්ෂරානු අගට යෙදෙනකොට, ඒ කියන්නේ හල් කිරීමක් විදිහට යෙදෙනකොට ල ලෙස උච්චාරණය කරනවා. උදාහරණයක් අරන් බැලුවොත් දාරි, උරි, නෝරේ කියන වචනවල ල අක්ෂරය යෙදෙන්නේ ස්වර දෙකක් අතරට. ඒ හින්දා ර කියලා උච්චාරණය කරනවා. නමුත් දල්, මල්, ප්‍යොල් වගේ ල අක්ෂරය හල් කිරීමක් විදිහට යෙදෙනකොට, නැත්නම් අක්ෂරේ අගට යෙදෙනකොට ල විදිහට උච්චාරණය කරනවා. 일, 다리, 우리, 노래, 소리, 이, 달, 말, 쌀, 솔, 하늘,